Hi wow English followers ඉතින් කොහොමද ඔයාලට ඔන්න අද මම අලුත් lesson එකක් අරගෙන ආවා. අද මම කතා කරන්න යන්නේ have has had මෙන්න මේ වචන තුන ගැන. ඉතින් විවිධ අවස්ථාවන් වලදී අපි මේ have has had විවිධ අවස්ථාවන් වලදී විවිධ විදියට use කරන අවස්ථාවන් තියෙනවා. අපි මේ have has had use කරනවා to show possessiveness එකක් කියලා කියන්නේ අයිතියක්. තමන්ට යම් කිසි දෙයක් අයිති බව හඟවන්න අපි මේ has have had use කරන අවස්ථාවන් තියෙනවා. තවත් අවස්ථාවන් වලදී helping verb එකක් විදියට use කරන අවස්ථාවක් තියෙනවා. helping verb එකක් කියලා කියන්නේ main verb එකේ අර්ථය ගන්න ඒකට උපකාරී වන පුංචි නිකන් වචන කෑල්ලක් වගේ එකකට තමයි helping verb එකක් කියලා කියන්නේ. ඉතින් helping verb එකක් විදියට have has had use වෙන අවස්ථාවක් තියෙනවා. මේක tenses වලින් ගත්තොත් present perfect tense එකේදී past perfect tense එකේදී අපි මේ has have had ගන්නවා. present perfect tense වලදී has have වර්ගෙන verb එකේ past participle එකත් එක්ක ගන්නෙ. past participle එකේදී had එක verb එකේ past participle තමයි ගන්නෙ. දැන් ඒක තේරුනේ නැත්නම් වැඩි ඒ ගැන හිතන්න යන්න එපා. මොකද මේ lesson එක ඉදිරියට යන්න අපි ඒ ගැන ටිකක් අර ගැඹුරින් සාකච්ඡා කරනවා. හිතන්න මම කියනවා I have a car. I have a car. මට කාර් එකක් තියෙනවා. දැන් මෙතන මම එහෙමත් නැත්නම් I කියන pronoun එක plural pronoun එකක් විදිහටනේ සලකන්නේ. pronouns වලින් මොනවද plural pronouns විදිහට සලකන pronouns? I, we, you, they. මෙන්න මේ pronouns හතර අපි plural pronouns. එහෙමත් නැත්නම් බහුවචන නාමපද විදිහටනේ අපි සලකන්නේ. එහෙනම් මෙන්න මේ I, we, you, they එක අපි භාවිතා කරන්නේ has the, have the, had the present tense එකකදී නම් have. කියන්නේ I have a car. මට කාර් එකක් තියෙනවා. You have a car. ඔයාට කාර් එකක් තියෙනවා. We have a car. අපිට කාර් එකක් තියෙනවා. They have a car. ඔවුන්ට කාර් එකක් තියෙනවා. දැන් එතකොට singular pronoun එකකදීත් අපි have the use කරන්නේ නැහැ. අපි singular pronoun එකකදී use කරන්නේ has. හරි? මොනවද දැන් එතකොට singular pronouns? he, she, it. he, she, it. මෙන්න මේ වගේ pronouns අපි singular pronouns කියලා කියනවා. singular pronouns ඒ කියන්නේ ඒකවාචී නාමපදත් එක්ක අපි use කරන්නේ has. she has a car. she has a car. ඇයට කාර් එකක් තියෙනවා. she has a car. he has a car. ඔහුට කාර් එකක් තියෙනවා. it has a car. ඌට කාර් එකක් තියෙනවා. එහෙම කියන්නේ නැහැ නේ අපි සාමාන්‍යයෙන් it කියන pronoun එක use කරන්නේ animals like සත්තු එක්ක එහෙමත් නැත්නම් යම්කිසි දෙයක් ප්‍රකාශ කරන්න. අපිට පුළුවන් කියන්න it has 4 legs. ඌට කකුල් 4ක් තියෙනවා. it has 4 legs. ඌට කකුල් 4ක් තියෙනවා. හරි. දැන් ඔන්න එහෙනම් අපි plural pronouns එක්ක have ගත්තා. singular pronouns එක්ක has ගත්තා. දැන් අපි had use කරන්නේ මොන වගේ වෙලාවටද? had use කරන්නේ අපි past tense එකේදී past tense එක හංගවන්න. අතීත කාලය හංගවන්න තමයි අපි මේ had use කරන්නේ. ඉතින් had කියන එක singular pronouns එක්කද plural pronouns එක්කද use කරන්නේ එහෙම කතාවක් නැහැ. singular pronoun එකක් වුණත් plural pronoun එකක් වුණත් අපිට past tense එකේදී had use කරන්න පුළුවන්. I had a car. මට කාර් එකක් තිබුණා. I had a car. You had a car. ඔයාට කාර් එකක් තිබුණා. We had a car. අපිට කාර් එකක් තිබුණා. They had a car. ඔවුන්ට කාර් එකක් තිබුණා. She had a car. ඇයට කාර් එකක් තිබුණා. He had a car. ඔය විදිහට singular plural pronouns කිසිම ભેදයක් නැහැ. ඕනම pronoun එකක් එක්ක අපි had use කරලා අපේ past tense එකක යම්කිසි අයිතියක් හංගව ගන්න පුළුවන්. තවත් උදාහරණයක් ගත්තොත් I have a dream. මට සිහිනයක් තියෙනවා. මට සිහිනයක් තියෙනවා. I have a dream. ඔයාලා අහලා තියෙනවද song එක I have a dream, a song to sing කියලා song එකක්. ඔයාලා ඒ song එක අහලා තියෙනවා නම් පහළ comment section එකේ comment එකක් දාගෙන යන්න. ඉතින් මේ I have a dream, a song to sing කියන මේ song එක ඔයාලා අහලා නැත්නම් පොඩක් YouTube එකට ගිහලා search කරලා මේ song එක බලන්න. English songs අහන එකෙන් ඔයාලගේ English pronunciation, spoken English මේ හැමදේම improve වෙනවා. එහෙනම් I have a dream කියලා කියන්නේ මට සිහිනයක් තියෙනවා. මේක අපිට කියන්න පුළුවන් I have a dream, you have a dream, we have a dream, they have a dream. She has a dream. ඇයට සිහිනයක් තියෙනවා. She has a dream, he has a dream. ඇයට සිහිනයක් තිබුණා. She had a dream, he had a dream. ඔහුට සිහිනයක් තිබුණා. They had a dream. I had කියන එකට singular plural ප්‍රශ්නයක් නෑනේ. singular pronoun එකක් වුණත් plural pronoun එකක් වුණත් අපිට had use කරන්න පුළුවන්. දැන් අපි කොහොමද මේ have, has, had
use කළා අපි මේ ගොඩනගාගත්ත වාක්‍යයක් නෙගටිව් කරන්නේ. ඒ කියන්නේ නැතාර්ථය හංගවන්නේ. දැන් I have a dream කියලා කියන්නේ මට සිහිනයක් තියෙනවා. මට සිහිනයක් නැහැ කියලා කොහොමද කියන්නේ? I don't have a dream. I don't have a dream. Don't. අපි මෙතනදී ගන්නෙ don't. have ට කලින් don't use කරන්න. හරි? have ට කලින් don't. I don't have a dream. මට සිහිනයක් නැහැ. I don't have a dream. එහෙනම් we don't have a dream, they don't have a dream, you don't have a dream. I, we, you, they මෙන්න මේ plural pronouns එක negative කරද්දී අපි use කරන්නේ don't have. හරි? singular pronouns තියෙනවානේ she, he, it වගේ ඒකවාචී නාමපද ඒකවාචී නාමපදත් සමග අපි has ගන්නවා කිව්වා මේකේ negative කරන්න ඕන නම් she doesn't have a dream. එහෙනම් has වලට කලින් doesn't ගන්න. She doesn't have a dream කිව්වොත් ඇයට සිහිනයක් නැහැ. She doesn't have a dream. She doesn't have a dream. He doesn't have a dream. ඔහුට සිහිනයක් නැහැ. He did not have a dream කියලා කියන්නේ මොකක්ද? ඔහුට සිහිනයක් තිබුණේ නැහැ. දැන් අපි කියවනේ he had a dream. ඔහුට සිහිනයක් තිබුණා. He didn't have a dream කියලා කියන්නේ ඔහුට සිහිනයක් තිබුණේ නැහැ. He didn't have. මෙතනදී අපි use කරන්නේ didn't have. He didn't have a dream. ඔහුට සිහිනයක් තිබුණේ නැහැ. මේ didn't have කියන එකත් singular plural ඕනම pronoun එකක් එක්ක use කරන්න පුළුවන්. He didn't have a dream, they didn't have a dream, you didn't have a dream, I didn't have a dream. මේ විදිහට ඕනම pronoun එකක් එක්ක didn't have use කරන්න පුළුවන්. මෙතනදී එතකොට අදහස් වෙන්නේ මට සිහිනයක් තිබුණේ නැහැ. අපිට සිහිනයක් තිබුණේ නැහැ කියන අදහස තිබුණේ නැහැ. past tense එකක negative එකක් මේක. දැන් ඔයාලා දැන් singular pronouns මොනවද plural pronouns මොනවද කියන දේවල් ගැන හොඳ අවබෝධයෙන් ඉන්න ඕනේ. මොකද හැම තැනදීම මම කියන වචනයක් නේ singular pronoun එකකට මේක භාවිතා වෙනවා. plural pronoun එකකට මේක භාවිතා වෙනවා. එතකොට ඔයාලා මතක තියාගන්න singular pronouns මොනවද? plural pronouns මොනවද? මේවා හරි basics දේවල්. English වල මේ දේවල් දන්නේ නැත්නම් ඉස්සරහට යන්න හරි අමාරුයි. ඒ නිසා ඔයාලා මතක තියාගන්න මොනවද singular මොනවද plural pronouns කියන්නේ කියලා. have, has, had භාවිතා කරන ඊළඟ අවස්ථාව තමයි as a helping verb. helping verb එකක් විදිහට have, has, had use කරනවා main verb එකට ආධාර කරන පුංචි verb එකක් විදිහට helping verb එකක් විදිහට මේ have, has, had අපි use කරනවා. ඒ කියන්නේ helping verb එකක් කියලා කියන්නේ මෙතනදී මම සරලවම කිව්වොත් present perfect tense එකේදී සහ past perfect tense එකේදී අපි have, has, had ආයමත් use කරනවා. හැබැයි එතනදී අපි verb එකේ past participle එක තමයි ගන්නෙ. දැන් ඔයාලා මම verb එකේ past participle එක කිව්වහම ටක් ගාලා ඔයාලගේ ඔළුවට යන්න ඕන. verb එකේ past participle එක කියන්නේ මේක. මම අර කලින් කිව්වා වගේ මේවා හරි basics English වල basics. මම හැම English lesson එකකදීම වගේ කියන මොකක්ද past participle එක කියන්නේ කියලා. ඉතින් ඔයාලා අර හරි විදියට අහගෙන හිටපු කෙනෙක් නම් දැන් වෙනකොට ඔයාලගේ ඔළුවට යන්න ඕන මේක තමයි past participle එක කියන්නේ කියලා. past participle of a verb කියලා කියන්නේ දැන් අපි ගමු verb එකක් eat කියන එක. eat කනවා. ate කෑවා. eaten කාලා. දැන් මෙහෙම වර්ගීකරණයක් කරාම eat, ate, eaten කියලා මෙහෙම වර්ග කරාට පස්සේ මේකෙන් තුන්වෙනියට තියෙන මේ අවසාන ක්‍රියාපද වර්ගයට තමයි අපි මේ eaten කියන එකට තමයි මේ past participle එක කියලා කියන්නේ. ක්‍රියාපදයේ past participle එක. past participle of the verb. හරි? එහෙනම් මේ have, has, had use කළා අපි present perfect tense සහ past perfect tense හදනවා. මෙන්න මේ have, has, had එක අපි ක්‍රියාපදයේ verb එකේ past participle එක තමයි use කරන්නේ. I have eaten an apple. I have eaten an apple. දැන් ඔයාලා දන්නවා I කියන්නේ plural pronoun එකක්. ඒකත් එක්ක අපි have තමයි use කරන්නේ. have use කරලා තියෙනවා. ඒ නිසා verb එකක් ගන්නවා නම් verb එකේ past participle එක තමයි අපි ගන්න ඕන. I have eaten an apple. I have eaten an apple. මම apple ගෙඩියක් කාලා තියෙනවා. මේ විදිහට ඕනම plural pronoun එකකට have වර්ගෙන ඊට පස්සේ ක්‍රියාපදේ past participle එක use කරලා ඊට පස්සේ the rest of the sentence අපේ sentence එකේ meaning එක හැදෙන්න අවශ්‍ය වෙන ඉතුරු කොටස අපි ඊගාවට use කර ගන්නවා. දැන් අපි singular pronoun එකක් ගමු බලන්න. she ගමු. she නම් එන්නේ has. she has eaten an apple. ඇය apple ගෙඩියක් කාලා තියෙනවා. she has eaten an apple. මෙතනදී දැන් she ගත්තා, has ගත්තා, she එක has ගන්න නිසා ඒ වගේම has ගත්තට පස්සේ අපි ක්‍රියාපදයක් ගන්නවා නම් verb එකක් ගන්නවා නම් ඒ verb එකේ past participle එක ගන්නවා කිව්වේ නිසා අපි eaten අරගෙන තියෙනවා. she has eaten an apple. she has eaten an apple.
දැන් අපි කිව්වොත් he had eaten an apple කිව්වොත් අන්න එතනදී past perfect tense හැදිලා තියෙනවා. he had eaten an apple. මෙතනදී අපි had එක ඕන pronoun එකක් use කරනවානේ, singular pronoun එකක් හෝ වේවා plural pronoun එකක් හෝ වේවා අපිට had එක use කරන්න පුළුවන්. එතන pronoun එකේ ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා අපි කියනවා he had eaten. ක්‍රියාපදයක් ගන්නවා නම් past participle එක තමයි ගන්නෙ. he had eaten an apple. ඔහු apple ගෙඩියක් කාලා තිබුණා. he had eaten an apple. ඔහු apple ගෙඩියක් කාලා තිබුණා. he had eaten an apple. ඔහු apple ගෙඩියක් කාලා තිබුණා. මෙතනදී past perfect tense තමයි තියෙන්නේ. දැන් අපි කිව්වොත් she has eaten an apple. ඇය apple ගෙඩියක් කාලා තියෙනවා. එහෙමත් නැත්නම් I have eaten an apple. මම apple ගෙඩියක් කාලා තියෙනවා. කාලා තියෙනවා. යම් කිසි දෙයක් කරලා තියෙනවා කියලා කිව්වොත් ඒක present perfect. යම් කිසි දෙයක් කරලා තිබුණා කියලා කිව්වොත් ඒක past perfect tense එක. ඒක හොඳට මතක තියාගන්න. අපි දැන් බලමු මේ present perfect වලයි past perfect වලයි negative forms කොහොමද හදාගන්නේ කියලා. දැන් I have eaten an apple කිව්වොත් මම apple ගෙඩියක් කාලා තියෙනවා. I haven't හැදෙන්නේ කොහොමද have සහ not එකතු වෙලා. I haven't eaten an apple. මම apple ගෙඩියක් කාලා නැහැ. මම apple ගෙඩියක් කාලා නැහැ. She hasn't eaten an apple. Has not දෙක එකතු කරලා තියෙන මෙතන. She hasn't eaten an apple කිව්වොත් ඇය apple ගෙඩියක් කාලා නැහැ. He hadn't eaten an apple කිව්වොත් ඔහු apple ගෙඩියක් කාලා තිබුණේ නැහැ. අරවා කාලා නැහැ කියලාව මේක කාලා තිබුණේ නැහැ. මොකද past perfect නේ. past perfect එකක negative එකක්. හරි? He hadn't eaten an apple. ඔහු apple ගෙඩියක් කාලා තිබුණේ නැහැ. මේක ටිකක් සංකීර්ණයි වගේ දැනෙයි. හැබැයි මේවා ඉංග්‍රීසි වල බේසික්ස්ම දේවල් ඔයාලා අනිවාර්යෙන්ම ඉගෙන ගන්න අවශ්‍ය දේවල්. ඉතින් මේ ලෙසන් එකේ මොනවාම හරි තැනක මොනවා හරි කන්ෆියුෂන් එකක් තියෙනවා නම් මොනවා හරි තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ආයි බලන්න. දෙපාරක් තුන් පාරක් බලනකොට තේරෙන්නේ නැතිම කෙනෙක් නම් දෙතුන් පාරක් බලනකොට මේ වීඩියෝ එක ඔයාලට මේ have has සහ had අතර තියෙන වෙනස හරි විදියට අඳුර ගන්න පුළුවන්. ඉතින් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ have has had use කරලා ඔයාලගේ sentences create කරලා පහළ comment section එකේ comment එකක් විදිහට දාගෙන යන්න. එතකොට ඔයාලගේ example sentences අනිත් අයට බලා ගන්න පුළුවන්. අනිත් අය හදලා තියෙන example sentences ඔයාලට බලා ගන්න පුළුවන්. එතනදී කාගේ හරි මොනවා හරි වැරද්දක් දැක්කොත් ඔයාලා පෙන්නලා දෙන්න. මෙන්න මෙතන වාගේ වැරදි. මේක මෙහෙම නෙමෙයි එන්න ඕන. අන්න ඒ විදිහට English community එකක් අපිට හදා ගන්න පුළුවන් නම් ඒක ඔයාලටත් ගොඩක් හොඳයි. එතකොට ඔයාලා එකිනෙකාට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න හෙල්ප් එකක් දෙනවා මේ channel එක ඇතුලේ. ඒ විදිහට ඔයාලා කමෙන්ට් එකක් කමෙන්ට් section එකේ දාගෙන යන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. Bye guys. Lots of love for you.